ඔයාට අතන වෙනසක් දැනෙනවද කියලා? හරි. නිකන් කරන්න. තේරුණා නේ? මොකද උනේ? මං කිව්වේ බොරුද? ඇත්තද බොරුද? ඈ? හරි නේද කතන්දර? හේතුව දැන් පැහැදිලිද? ඇයි මෙහෙම වෙන්නේ හේතුව කියලා? ඝූර්ණේ තියෙන අපි තුමු ඔයාලගේ පැත්තට ගියා. මෙයා මෙහෙම කැරකුණොත් ඝූර්ණේ තියෙන්නේ මේ පැත්ත. මෙයා මෙහෙම කැරකුණොත් ඝූර්ණේ තියෙන්නේ මේ පැත්ත. එතකොට ගම්‍යතාවය ඒ පස්සෙන් යනවා. ගම් විතර රෝදේ කොයි පැත්තට කරන් තියෙන්නේ? රෝදේ පහළට තියෙන්නේ නෝ. ඔයාලා පේනවද? පහළට එහෙනම් මෙහෙට තියෙන කෝණික ගම්‍යතාවය මෙහෙ තියෙන්න පුළුවන්ද? බෑ, ටක් ගාලා එයා මොකද කරන්නේ? ටක් ගාලාමයි ඝූර්ණේ දිශාවට මෙයා මොකද කරන්නේ? ටක් ගාලා හැරෙන්න ඕනේ. ඒ කියන්නේ ළමයි ඔයාලා විශ්වාස කරන්න මෙන්න මෙයා මේ විදියට හැරෙනවා. කැරකුණත් ළමයි මේ විදියට හැරිලා තමයි කැරකෙන්නේ. ටක් ගාලා මෙයා හැරෙනවා. කෝණික ගම්‍යතාවයේ දිශාව ටක් ගාලා වෙනස් කරනවා මේ පැත්තට. මං කියන එක පැහැදිලිද? ඒ කියන්නේ මෙහෙම කරකවලා මං මෙහෙම ඝූර්ණයක් දුන්නොත් ටක් ගාලා මෙයා මේ පැත්තට හැරෙනවා.